මෙවර යලකන්නේ වෙනුවෙන් තලාව, මැහි ඇල්ලව, කැලෑගම, මල්වානේ ගම, සෝලම, කෝංගොල්ලෑව ආදී ගම්මානවල ගොවි ජනතාව වැඩි වශයෙන් සෝයා වගාවට නැඹුරු වී ඇති ආකාරය දකින්නට පුළුවන්. අහස උසට බලාපොරොත්තු තබාගෙන තමන්ගේ කනකර පවා උකස් කර වගා කටයුතු ආරම්භ කළ මේ ගොවි ජනතාවට නොසිතූ අකරතැබ්බයකටයි මුහුණ දීමට සිදු වුණේ. සොයා වගාවේ පැතිර යන කෘමි විශේෂයක් වගාව විනාශ කරමින් සිටින ආකාරය දකින්නට පුළුවන්. මේ උවදුරින් සොයා වගාව ආරක්ෂා කර ගැනීමට කෘමිනාශක වර්ගයක් ඉසීමට සිදු වුණත් මේ වන විට පවතින ඉන්ධන අර්බුදය හමුවේ ඊට අවශ්‍ය කරන ඉන්ධන සපයා ගැනීමට නොහැකි වීමෙන් මේ ගොවි ජනතාව කබලෙන් ලිපට වැටි ඇති ආකාරයත් දකින්නට පුළුවන්. මේ නිසා නිසි ක්‍රමවේදයක් ඔස්සේ මේ ගොවි ජනතාවට ඉන්ධන සුළු ප්‍රමාණයක් හෝ ලබා දෙන ලෙසයි ඔවුන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ. දෙල්ලිහින්න ක්‍රමවේදයක් නැහැ. ඒ කියන්නේ දැන් ප්‍රවේශපේ මැෂින් එකට අනිවාර්යයෙන්ම පෙට්‍රල් අවශ්‍ය වෙනවා. සෙට් එකට ගියපුවාම ක්‍රමවේදයක් නැහැ අපිට මේ පෙට්‍රල් ලබා ගන්න. ඉතින් ගොවිය හැටියට මේ වෙනකොට මේ ප්‍රදේශයේ අක්කර 10 ගණක් වගා කරලා තියෙනවා. ඒ වුණාට කිසිම ගොවියෙකුට මේ වෙනකන් ඒ ප්‍රවේශපේ මැෂින් එකට පෙට්‍රල් ලබා දෙන්නේ නැහැ කොහින්වත්. අපිට තව සති දෙකක් තුනක් ගියොත් මේ සම්පූර්ණ මේ කොටුව විනාශ වෙන්න බවට පත් වෙනවා. එක ගොවි සංවිධානය හරහා එහෙම නැත්නම් ප්‍රාදේශීය ලේකම් කාර්යය හරහා නොලබුණොත් ඉදිරියේදී මේ සියලුම වගාවන් විනාශ වෙන බවට පත් වෙනවා. අතින් ගන්න පොඩි ටැංකියෙන් ගහලා කවදාකවත් මේ සත්තු මර්ධනය කරන්න බෑ. ඒක නිසා අපි කියන්නේ මේ අපිට මේ පෙට්‍රල් ටිකක් නිකුත් කරන ක්‍රමයක් වේදයක් හදලා දෙන්න. තව සතියක් යන ඉස්සෙල්ලා මේ අපිට පෙට්‍රල් ටිකක් මොනක වේදකෙන් හරි සකස් කරලා දුන්නත් නම් මේ සම්පූර්ණ මේ කලාපෙම තියෙන වගාවන් සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. දැන් මේ කරල් ටික හරි අපිට බේරගන්න අපිට මේ තව සතියක් ඇතුළත අපි මේ තෙල් ටිකක් අපිට ගහගන්න මේවට බැරි වුණොත් අපිට 120කවත් ආදායමක් ගන්න බැරි වෙනවා. මේ කවුරු හරි බලධාරීන්ගෙන් අපි ඉල්ලන්නේ මේ අපිට පෙට්‍රල් ගන්න ක්‍රමවේදයක් හදලා දෙන්න.